ගැහැණියකට පවුල් ජීවිතේ එපා වෙන ප්‍රධාන කාරණා ගැන අපි නිතරම කතා කරන නිසා මම අද ඔයාලට කියලා දෙනවා පිරිමියෙකුට පවුල් ජීවිතේ එපා වෙන ප්‍රධාන කාරණා පහක්. මොනවද පිරිමින්ට පවුල් ජීවිතේ එපා වෙන්න හේතු? පළවෙනි එක ලිංගික නීරස බව. ලිංගිකත්වය කියන එක පිරිමියෙක් පවුල් ජීවිතය තුළින් බලාපොරොත්තු වෙන ප්‍රධාන අංගයක්. ඉතින් තමන්ට ඕන විදිහේ තමන් තෘප්තිමත් වෙන ආකාරයේ ලිංගික ජීවිතයක් නැත්තම් පිරිමින්ට ඉතාම ලේසියෙන් පවුල් ජීවිතේ එපා වෙනවා. නිතර සැක කරන එක. ඇත්තටම කාන්තාවකට වඩා පිරිමියෙක් මේ සැකය කියන තත්ත්වයේදී වේදනාව විඳිනවා වැඩි. ඉතින් පිරිමියෙක්ව හේතුවක් නැතුව නිතර සැක කරන එක නිසා පිරිමින්ට පවුල් ජීවිතේ ඉතාම ඉක්මනට එපා වෙලා යන්න පුළුවන්. තද නීති රීති. හුඟක් වෙලාවට පිරිමි කැමති නැහැ පවුල් ජීවිතය ඇතුලේ නීති රීති දාලා හිර කරන් ඉන්නවට. යාළුවෝ සම්බන්ධව, විනෝදාංශ සම්බන්ධව ඔබ විසින් පනවන ලද තදබල නීති රීති නිසා පිරිමියෙකුට පවුල් ජීවිතය හෝ ප්‍රේම සම්බන්ධය ඉතාම ඉක්මනින් එපා වෙලා යන්න පුළුවන්. පෙර වැරදි මතක් කිරීම. මේක බොහෝ විට කාන්තාවන් අතින් සිද්ධ වෙන වැරැද්දක්. ඔබ නොහිතුවට මේ වැරදි තත්ත්වය ඔබ හිතනවට වඩා වැඩියෙන් පිරිමින්ට රිද්දනවා. ඒ කියන්නේ ඔයා මට අවුරුදු 5කට කලින් මෙහෙම කිව්වා, ඔයා අවුරුදු 10කට කලින් මට මේ වැරැද්ද කරා කියලා දැන් සිද්ධ වෙලා ඉවර වෙච්ච පෙර වැරදි නිතර නිතර මතක් කිරීම තුළින් පිරිමියෙකුට ඔබ හිතනවට වඩා රිදෙනවා. මතක් කිරීම කියන්නේ පිරිමියෙකුට පවුල් ජීවිතේ එපා වන තවත් ප්‍රධාන කාරණාවක්. ආත්ම ගෞරවයට හානි කිරීම. ඔයාගේ පඩි මදි, ඔයාගෙන් මට ලිංගික තෘප්තියක් නැහැ, ඔයාගේ දෙමව්පියෝ මෙහෙමයි, ඔයාගේ මේ වගේ වැරදි තියෙනවා, ඔය වගේ ආත්ම ගෞරවයට හානි කරන කතා ප්‍රසිද්ධියේ කතා කිරීම සහ ඒවා නිතර නිතර මතක් කිරීම තුළින් පිරිමියෙකුට පවුල් ජීවිතය ඔබ හිතනවට වඩා ඉක්මනට එපා වෙලා යන්න පුළුවන්. ඔබේ පවුල් ජීවිතයේ අඩුපාඩුවක් වැරැද්දක් තියෙනවා නම් ඒවා ඒ අදාළ ක්‍රමයට විසඳ ගන්න නැතුව ඔය වගේ පුංචි පුංචි නොහොබිනා ක්‍රමවලට විසඳ ගන්න ගියාට පස්සේ ගැහැණුන්ට වගේම පිරිමින්ටත් පවුල් ජීවිතේ එපා වෙලා යන්න පුළුවන්. ඉතින් ඔයාගේ ප්‍රේමවන්තයාට ඔයාගේ හස්බන්ඩ්ටත් ඔයා අතින් මේ වගේ වැරදි අඩුපාඩු සිද්ධ වෙනවා නම් ආයෙත් හිතලා බලන්න. මොකද අශ්වයා පැනලා ගියාට පස්සේ ඉස්තාලය වහලා වැඩක් නැහැ. හුඟක් වෙලාවට පිරිමි අනියම් සම්බන්ධවල පැටලෙන්නේ, පිරිමි අතින් වැරදි සිද්ධ වෙන්නේ, වෙනත් ඇබ්බැහියන්ට යන්නේ ඒ ප්‍රධාන වැරැද්ද කාන්තාව අතින් සිද්ධ වෙලා තියෙනවා අපිට මනෝ උපදේශනයේදී අහු වෙලා තියෙනවා. ඉතින් පිරිමින්ගේ වැරදි තියෙනවා වගේම ගැහැණු අපෙත් අඩුපාඩු තියෙනවා. ඒවා නිසා අපෙන් සිද්ධ වෙන අඩුපාඩු අත්වැරදීම් නිසා පිරිමින්ට පවුල් ජීවිතේ එපා වෙන අවස්ථා ඕන තරම් තියෙනවා. ඉතින් මේ කරුණු පහ ඔයා අතින් ඔයාගේ මහත්තයාට ප්‍රේමවන්තයාට සිද්ධ වෙනවද කියලා ආයිත් සැරයක් හිතලා බලන්න.